අයිබෝවන් සුබදෑසනක් සතියන්තයට අපි පියනගද්දී අදත් බලමු ජාතික පුවත්පත්වල තොරතුරු මොනවද කියලා. විශේෂම සෙන්සුරාදා දවසේ සැප්තැම්බර් මාසේ 19 වෙනිදා සිංහල ඉංග්‍රීසි ජාතික පුවත්පත්වල වාර්තා වෙන විශේෂ තොරතුරු ඔබට කියන්නට මාත් සමග එකතු වෙනවා. චාමර සුබදෑසනක්. සුබදෑසනක් නතාලියා. අද දවසේ විවේකී සතියන්තය තුල ජාතික පුවත්පත් කාරණාවලට අපි අවධානය යොමු කරමු. සිලෝන් ටී කියන්නේ අපට බොහොම ගෞරවනීය නාමයක් ඇති කරමින් ලෝකයේ ජාත්‍යන්තරය තුළ ශ්‍රී ලංකාව හඳුනා ගැනීමේලා ප්‍රමුඛ කාර්යභාරයක් කරපු අපේ රටේ නිෂ්පාදනයක්. හැබැයි පහුගිය කාලවකවානුව ඇතුළතදී අප දුටුවා සිලෝන් ටී නමින් ව්‍යාජාකාරයේ විවිධ දේවල් එකතු කරලා සම්පූර්ණයෙන් මේ බ්‍රෑන්ඩ් නේම් එක එහෙමත් නැතිනම් මේ වෙළඳ නාමය බොහොම බරපතල විදිහට ජාත්‍යන්තරය තුළ කප්පාදුවට ලක් වුණා. දිනවින වාර්තාව සිලෝන් ටී නම පළුදු කරන්න එපා ජනපති තේ කර්මාන්ත ශාලා හිමියන්ට කියයි. මේක යුගයේ අවශ්‍යතාවයක් පැහැදිලිවම දීර්ඝ කාලයක් සිට ලෝපුරා සියලු රටවල් අතර ඉමහත් ආකර්ෂණයට ලක්ව ඇති සිලෝන් ටී නාමයට හානිවීමට ඉඩ නොදෙන්නයි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා තේ කර්මාන්ත ශාලා හිමියන්ගෙන් ඊයේ එනම් 18 වෙනිදා ඉල්ලීමක් කළේ කියලා වාර්තා කරනවා. ඒ සවිස්තර වාර්තාවට අවධානය යොමු කරන විට විශේෂයෙන් තේ වලට විවිධ දේ එකතු කරනවා. ඒ එකතු කිරීම හරහා තේ ජාත්‍යන්තරයට ගියාම ඒවා ගොඩක් වෙලාවට ප්‍රතික්ෂේප වෙනවා. ඒ ප්‍රතික්ෂේප වීම මත සමස්ත වෙළඳ නාමයටම බොහොම බරපතල ප්‍රශ්නයක් එනවා. සීනි ග්ලූකෝස් වර්ග සහ සෝඩියම් බයිකාබනේට් පෙරසල්ෆේට් වැනි ද්‍රව්‍ය මිශ්‍ර කරන තේ නිෂ්පාදන ගැන මෑතක සිට මාධ්‍ය මගින් වාර්තා වන බවත් එවැනි තේ ලෝක වෙළඳ පොලේදී ප්‍රතික්ෂේප වීමෙන් තේ කර්මාන්තයේ දැවැන්ත පසුබැසීමකට ගොදුරු වී තිබෙන බවත් පැවසූ ජනාධිපතිවරයා මේ රටේ කීර්ති නාමයට මෙන්ම ලෝක වෙළඳ පොලේ සිලෝන් ටී සඳහා ඇති ඉල්ලුමට හානියක් වීමට මින් ඉදිරියට කිසිසේත්ම ඉඩ දිය නොහැකි බව අවධාරණය කරනවා. ගුණාත්මක තේ නිෂ්පාදනය පිළිබඳ සුළු සහ මධ්‍ය පරිමාණ තේ කම්මල් හිමියන් සහ අපනයනකරුවන් සමග ඊයේ ජනාධිපති කාර්යාලයේ පැවති සාකච්ඡාවෙත් තමයි මේ බව සඳහන් වුණේ. ලෝක වෙළඳ පොලේ තේ ඉල්ලුම සඳහා 65 සිට 45 දක්වා මේ වෙලේ තේ පහළ වැටීමක් තියෙනවා. තේ නිෂ්පාදනයේ ගුණාත්මක පරිහානිය මේකට බලපාලා තියෙනවා. මේ රටේ තේ කර්මාන්ත ශාලා සංඛ්‍යාව 705ක් මේ වෙද්දි පවතිනවා. කර්මාන්ත ශාලා 45කින් ආයතා ක්‍රියාකාරකම් වාර්තා වෙලා තියෙනවා. පරීක්ෂණ වලින් පස්සේ 18ක නිෂ්පාදන නතර කළ බව තේ මණ්ඩලයේ සභාපති මේ වෙද්දි ප්‍රකාශ කර තිබෙනවා. ඒ නිසා පැහැදිලි ලෙසම තේ අපනයනය කිරීමේදී ඒ ප්‍රමිතිය ආරක්ෂා කරන්නට කර්මාන්තයේ සියලු දෙනා මැදිහත් වෙන්නට ඕනේ. නැත්තම් සිද්ධ වෙන්නේ සමස්ත කර්මාන්තයේම බිඳ වැටීම පමණයි. දිනමින පුවත්පතේ විදිහට වාර්තා කරද්දී ප්‍රවෘත්ති මත Daily News පුවත්පතේ මුල් පිටුවට පැමිණ තිබෙනවා that President tells tea producers do not allow brand name Ceylon tea to be tarnished, supply high quality to global market. This is where President Gotabaya Rajapaksa urged the tea factory owners not to pave the way to tarnish the image of the Ceylon tea brand which has attracted many countries in the world for a long time. ඒ වගේම ජනාධිපතිතුමන් අග්‍රාමාත්‍යතුමන් ඉන්දියා අග්‍රාමාත්‍යතුමන්ට සුබ පැතුම් එක් කර එතුමන්ගේ උපන්දිනය ඉන්දියා අග්‍රාමාත්‍ය නරේන්ද්‍ර මෝදි මහතාගේ උපන්දිනය නිමිත්තෙන් that President PM telephone Indian PM expressed strong commitment to further strengthen ties. Daily News පුවත්පත මගින් එන වාර්තාව මේ President Gotabaya Rajapaksa and Prime Minister Mahinda Rajapaksa, who telephoned Indian Prime Minister Narendra Modi on Thursday, expressed their strong desire and commitment to further strengthen the relationship between the two neighbouring countries. විශේෂයෙන්ම දෙරට අතර සම්බන්ධතාවය තව දුරටත් පවත්වාගෙන යාම සඳහා අවශ්‍ය ක්‍රියාමාර්ග ගන්නා බවට ඒ ගැන මේ අපේ ජනාධිපතිතුමන් අග්‍රාමාත්‍යතුමන් සහ ඉන්දියා අග්‍රාමාත්‍යතුමන් අතර ඇති වූ මේ සංවාදයේදී කතා බහට ලක් වුණා කියලා මේ විස්තර වාර්තාවේ දැක්වෙන Daily News පුවත්පතේ. එතනින් පසු අපි අවධානය යොමු කරන්නේ ඇඟ හිරිවැටෙන කතාවක් මේක. මේ රටේ පාස්කුරු දින ප්‍රහාරය කියන්නේ පක්ෂපාත ભેදයකින් තොරව යුක්තිය ඉල්ලන නොවිසඳුණු ප්‍රශ්නයක් බවට පත් වුණා. මෙහිදී දැන් ජනාධිපති කොමිසම හරහා හෙළිදරව් වෙන කරුණු ඇහුවාම අපේ රටේ ආරක්ෂාව කොතෙන්ද ගමන් කරලා තිබ්බේ කියන දේ පිළිබඳ බොහොම ලොකු ප්‍රශ්නාර්ථයක් එනවා. අද ලංකාදීප වාර්තාවෙන් පටන් ගමු. බුද්ධි ප්‍රධානීන් දෙදෙනාගේ වාර්තාවල තිබුණේ බුද්ධි තොරතුරු නොව වාර්තා පමණයි. රාජ්‍ය ආරක්ෂාවට තර්ජනයක් ඇඟවුණේ නැහැ. හිටපු ආරක්ෂක ලේකම් හේමසිරි කොමිසමට කියයි. මුදිතා දයානන්දගේ වාර්තාව අප උපුටා ගන්නේ. රාජ්‍ය බුද්ධි ප්‍රධානී සහ ජාතික බුද්ධි ප්‍රධානී ඉදිරිපත් කළ වාර්තාවල අඩංගු වූයේ බුද්ධි තොරතුරු නොව තොරතුරු පමණක් වූ හේයින් තමන්ට ඒ ගැන බරපතල ලෙස කල්පනා කිරීමට අවශ්‍ය නොවූ බව ආරක්ෂක අමාත්‍යාංශයේ හිටපු ලේකම් හේමසිරි ප්‍රනාන්දු මහතා පාස්කු දින ප්‍රහාරය පිළිබඳ ජනාධිපති විමර්ශන කොමිෂන් සභාවේ සාක්ෂි දෙමින් කියනවා. අපි අතොල් පිටුවට යමු. මෙහි සවිස්තර වාර්තාවෙහි සඳහන්ව තිබෙනවා. ඒ අනුව රාජ්‍ය බුද්ධි අධ්‍යක්ෂ විසින් බුද්ධි සමාලෝචන රැස්වීම් වලට ඉදිරිපත් කරන ලද වාර්තාවලද රාජ්‍ය ආරක්ෂාවට තර්ජනයක් තිබෙන බවට ඇඟවෙන බුද්ධි තොරතුරු කිසිවක් අඩංගු වුණේ නැහැ කියලා ඔහු කියනවා. හැබැයි තොරතුරු තිබුණා. මේවා බුද්ධි තොරතුරු විදිහේ තහවුරුවක් නැහැ කියලා ඔහු කියන්නේ. හිටපු පොලිස්පති පූජිත් ජයසුන්දර මහතා ආරක්ෂක කවුන්සිලයට නොකැඳවන්නයි තමාට උපදෙස් දුන්නේ හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතායයි හේමසිරි ප්‍රනාන්දු මහත්මයා කියනවා. ඒ වගේම
ආරක්ෂක කවුන්සිල් රැස්වීමකදී හිටපු ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානී රවීන්ද්‍ර විජේගුණවර්ධන මහතා කිව්වා CID එකේ ඉන්න නිශාන්ත සිල්වා තමන්ව අත්නෝමතික විදියට අත්අඩංගුවට ගන්නවා කියලා. මේ කාරණෙත් එක්ක නිශාන්ත සිල්වා හා සම්බන්ධයෙන් පොලිස්පතිවරයා තීරණයක් ගන්නවා. පොලිස් කොමිසමට දැනුම් දීලා ඒ අනුව ඔහු මාරු කර යවනවා මීගමුවට. ඔහු මාරු කර යවන්නේ මේක රෙෆරන්ස් එහෙමත් නැතිනම් මේක පරිශීලක විදිහට පාවිච්චි කරනවා ආරක්ෂක කවුන්සිලේ උපදෙස් ලබා දීම. මේ කියන ක්‍රියාවලිය මත පදනම්ව හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා මේ පිළිබඳ විවේචනය කළා කියන මේ මිනිස්සයා මේක රෙෆරන්ස් දාලා ලියලා තියෙනවනේ කියන කාරණය හේමසිරි ප්‍රනාන්දු මහත්මයාට කිව්වා කියන කාරණය ඔහු කොමිසමේදී කියනවා. මීට අමතරව හිටපු ජාතික බුද්ධි ප්‍රධානී සිසිර මෙන්ඩිස් මහතාට බුද්ධි තොරතුරු විශ්ලේෂණය කිරීමට අවශ්‍ය විශේෂඥ දැනුමක් තිබුණේ නැති බවද ඒ බව මෙන්ඩිස් මහතා විසින්ම තමාට පවසා ඇති බවද හේමසිරි ප්‍රනාන්දු මහත්මයා ප්‍රකාශ කරනවා. එතකොට හිටපු ජාතික බුද්ධි ප්‍රධානියාට බුද්ධි තොරතුරු විශ්ලේෂණය කරන්න තමන්ටම හැකියාවක් නැහැ කියලා බුද්ධි ප්‍රධානියාම ආරක්ෂක ලේකම්ට කිව්වා කියලා ආරක්ෂක ලේකම්වරයා කොමිසමේදී කියද්දී ආරක්ෂාව ගැන ආයේ මොනවද කතා කරන්නේ. ඒත් එක්කම අනිත් දේ තමයි ජාතික බුද්ධි ප්‍රධානී තනතුරේ සිටින්නේ ඊට නුසුදුසු පුද්ගලයෙකු බව සහ ඔහු වෙනස් කර සුදුසු පුද්ගලයෙකු පත් කරන ලෙස ජනාධිපතිතුමාට නොකීවේ ඇයිදයි කොමිසම ඔහුගෙන් විමසනවා. යමක් ගැන කරුණු පහදා දී තේරුම් බේරුම් කර ගැනීමට තරම් සුහදශීලීත්වයක් මෛත්‍රීපාල සිරිසේන හිටපු ජනාධිපතිවරයා හා තමා අතර නොතිබුණු බව ආරක්ෂක ලේකම්වරයා ප්‍රකාශ කරනවා. රාජ්‍ය බුද්ධ්‍යංශ විසින් බුද්ධි අධ්‍යක්ෂ විසින් බුද්ධි සමාලෝචන රැස්වීම වලට ඉදිරිපත් කළ ලද වාර්තා සහ එම කමිටු වාර්තා සියල්ල නැවත කියවා බැලුවද ඒ කිසිවක රාජ්‍ය ආරක්ෂාවට තර්ජනයක් තිබෙන බවට ඇඟවෙන බුද්ධි තොරතුරක් නොවූ බව තමයි කියන්නේ. කෙසේ වෙතත් එදා උදෙත් කොයි පල්ලිවලට අවධානම තියෙන කියන කාරණය පිළිබඳ ඉන්දිය බුද්ධ්‍යංශ වාර්තා තහවුරු කරා කියලා මීට කලින් නතාලියා වාර්තා කරලා තිබුණා. ඉතින් එහෙම කියලත් මේවා බුද්ධි තොරතුරු නෙවෙයි මේවා නිශ්චිත නෙවෙයි කියලා මේවා අතපිහදා ගැනීම තුල ජීවිත 300 ගණනක් අහිමි වුණා. ඒ කතාවත් මතක තියාගන්නට ඕනේ. කොහොම වුණත් 2019 අප්‍රේල් 7 වෙනිදා රාජ්‍ය බුද්ධි ප්‍රධානී යොමු කළ තොරතුරද එසේම තොරතුරක් පමණක් වූ බවද ඒ නිසා Tamante ඒ ගැන බරපතල ලෙස සිටීමට අවශ්‍ය නොවූ බවද ඔහු පවසනවා. මේදී සහරන් හෂිම් අන්‍යාගමිකයන් ඝාතනය කිරීමට Tamanගේ අනුගාමිකින් පොළඹවමින් අන්තර්ජාලය ඔස්සේ කරනු ලබන අන්තවාදී ප්‍රචාර සහ අන්තවාදී මතදරන විදේශ සිසුන් ලංකාවට පැමිණීම ඇතුළු සහරාන්ලාගේ ක්‍රියාකාරකම් පිළිබඳ කරුණු ඇතුළත් කර රාජ්‍ය බුද්ධි ප්‍රධානී විසින් සකස්වන ලද වාර්තාවක් කොමිසම හමුවේ කියවන ලෙසට කොමිසමේ සභාපති බිනිසුරු ජනක්ද සිල්වා මහතා නියෝග කරනවා. මේ වාර්තාව කියවීමෙන් පසුවත් ඔබට ජාතික ආරක්ෂාවට තර්ජනයක් විය හැකි බවට දැනුනේ නැද්ද කියලා ආරක්ෂක ලේකම්තුමාගෙන් අහනවා. මේ වාර්තාවේ සම්පූර්ණයෙන්ම කවුද අවධානම වෙන්නේ? ඔවුන් සිරියාවේ ගිහින් පුහුණු වෙච්ච ඒවා. ඒ වගේම ඔවුන් මේ විදිහ කරන්න බලාපොරොත්තු වෙන දේවල්, ඔවුන් අන්තර්ජාලය හරහා පළ කර වීඩියෝ, ඒ වගේම කාන්තාංකුරේ ප්‍රදේශයේ ඔවුන් ගෙගෙන ගියපු ත්‍රස්තවාදය, මේ සියලු දේ මේ වාර්තාවල අන්තර්ගත වෙලා තියෙනවා. ඒ වාර්තාවේ අන්තර්ගත වූ දේ කොමිසම ඉදිරියේ කියවලත් අහනකොට මේ වෙද්දි මේක කියවද්දිවත් දැනුන්නේ නැද්ද ආරක්ෂක ලේකම්තුමන්ට මේක අවදානමක් නැද්ද කියලා. ඒ විදිහ ඔහු කරපු ප්‍රකාශය එහිදී හේමසිරි ප්‍රනාන්දු මහතා කියා සිටියේ නෑ මට එහෙම දෙයක් දැනුනේ නෑ. මේ වගේ තොරතුරු නිතරම එනවා. ඒත් ඒවායේ කිසිම නිශ්චිත බවක් තිබුණේ නෑ කියලායි කියන්නේ. අපි ඉදිරියේදී බලමු කොමිසම මේ සම්බන්ධයෙන් ගන්න තීරණය කුමක්ද කියලා. දිනමින වාර්තාවටත් අපි අවධානය යොමු කරනවා මේත් එක්කම. අද දවසේදී දිනමින පුවත්පතේ වාර්තාව 2019 ඔක්තෝබර් 26 වෙනිදා ව්‍යවස්ථා අර්බුදයෙන් පසු රාජ්‍ය බුද්ධ්‍යංශයේ දේශපාලන ඔත්තු සේවාවක් වුණා. හිටපු ආරක්ෂක ලේකම් හේමසිරි පාස්කු කොමිසමට කියයි සුභාෂිනී සේනානායකගේ වාර්තාව අප පුටා ගන්නේ. ඉක්ුත් 2019 වසරේ ඔක්තෝබර් මාස 26 වෙනිදා ඇතිවුණු ව්‍යවස්ථා අර්බුදයෙන් පසු මෙරට රාජ්‍ය බුද්ධි සේවාව දේශපාලන ඔත්තු බලන සේවාවක් බවට පත් වී තිබූ බව හිටපු ආරක්ෂක ලේකම් හේමසිරි ප්‍රනාන්දු මහතා පාස්කු ඉරිදා ප්‍රහාරය පිළිබඳ සොයා බැලීමට පත් කළ ජනාධිපති කොමිසම හමුවේ ප්‍රකාශ කරනවා. මේ වැඩිදුර කිව් කාරණා එකින් එක වාර්තා කරද්දී දෙවෙනි පුවත්පතේ තවත් වෙනස් කතාවකට අප අවධානය යොමු කරනවා. ඒ තමයි ශානිලාගේ බලපෑම් නිසා උසාවියට බොරු කිව්වා යුද හමුදා විශ්‍රාමික බුද්ධි නිලධාරියා ජනපති කොමිසමේදී කියයි ශාම්නුවන් ගණේවත්තගේ වාර්තාව දිවෙන පුවත්පතෙන් උපුටා ගන්නේ. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ ශානි අබේසේකර සහ පොලිස් පරීක්ෂක නිශාන්ත දිසිල්වා යන මහත්වරුන්ගේ බලපෑම් මත මාධ්‍යවේදී ප්‍රගීත් එක්නැලිගොඩ පැහැර ගැනීම සම්බන්ධයෙන් තමා හෝමාගම මහේස්ත්‍රාත් ඉදිරියේ බොරු කී බව යුද හමුදා විශ්‍රාමික බුද්ධි නිලධාරී එම් රංබණ්ඩා මහතා පසුගිය රජයේ දේශපාලන පරිගැනීම් පරීක්ෂා කිරීමේ ජනාධිපති කොමිසම හමුවේ සාක්ෂි දෙමින් ප්‍රකාශ කර තිබෙනවා. දිවයින ප්‍රධාන සිරස්තලයේ අපි ඒ උපුටා ගත්තේ. අද ඉංග්‍රීසි පුවත්පත් බොහොමයකට චාමර ප්‍රධාන ප්‍රවෘත්තිය බවට පත් වෙන මේ තොරතුරු මේ විශේෂම ජනාධිපති කොමිසම හමුවේ අනාවරණය කරන ලද තොරතුරු the commission investigating into the attacks, these attacks rather probing
this particular tax, SIS conducted political spying. Former Defence Secretary හිටපු ආරක්ෂක ලේකම් හෙම්සිරි ප්‍රනාන්දු මහතා දැක්වූ අදහස් තමයි Daily News පුවත්පතේ ප්‍රධාන ප්‍රවෘත්තිය බවට මේ විදිහට පත් වෙන්නේ. Former Secretary of Defence Hemsri Fernando told the Presidential Commission of Investigation into the Easter Sunday attacks yesterday that the country's state intelligence service became a political intelligence service. චාමර කිව්වා වගේ දේශපාලනීකරණය වුණු බුද්ධ්‍යංශයක් බවට පත් වුණා කියලා එවකට බුද්ධ්‍යංශය ජාතික බුද්ධ්‍යංශය Daily News පුවත්පතේ විදිහට වාර්තා කරද්දී අද The Island පුවත්පතේ ප්‍රධාන ප්‍රවෘත්තිය Hemsri begins to unload against Sirisena. හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා විසින් අප්‍රේල් 24 වෙනිදා that he has had told former IGP Pujit Jayasundara that if the latter took the blame for the Easter Sunday bombings, he would be given his pension and posted to any country of his choice as an ambassador. Former Defence Secretary Hemsri Fernando yesterday told the commission investigating into the Easter Sunday attacks කියලා කියන්නේ පසුගිය වසරේ බෝම්බ ප්‍රහාරයෙන් පසුව අප්‍රේල් 24 වෙනිදා හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා විසින් ප්‍රකාශ කර තිබෙනවා හිටපු පොලිස්පති පූජිත් ජයසුන්දර මහතා විසින් මෙම ප්‍රහාරයේ වගකීම බාරගත හොත් විශ්‍රාම වැටුපත් සමග ඔහු කැමැති ඔහු බලාපොරොත්තු වන රටක ශ්‍රී ලංකා තානාපතිවරයා විදිහට පත් කර යවනවා කියලා ඒ තොරතුරු අනාවරණය කරන්න හිටපු ආරක්ෂක ලේකම් හේමසිරි ප්‍රනාන්දු මහතා ඊයේ දිනේ මේ කොමිසම හමුවේ සටහන් කරන ප්‍රකාශයේදී ඒ වගේම ඩේලි මිරර් පුවත්පතේ තද වාර්තා කිහිපයක් මේ සම්බන්ධව ගෙන එනවා. This is where the Daily Mirror is reporting Pujit was not summoned to NSC by former president on issue regarding transfer of former CI Nishanta Silva. 3 days later, former president called and inquired who transferred former CIP Nishanta Silva. Former president told IGP Pujit Jayasundara to remove Nishanta Silva. මේ කාරණේදී අනාවරණය වෙන්නේ මේ වාර්තාවේ දැක්වෙන විදිහට ජාතික ආරක්ෂක කවුන්සිලය සඳහා ඒ රැස්වෙන අවස්ථාවලදී හිටපු පොලිස්පති පූජිත් ජයසුන්දර මහතාව එම රැස්වීමට කැඳවා නැහැ හිටපු ජනාධිපතිතුමන් විසින් කියලයි වාර්තාවේ මේ වගේම ඔබ සඳහන් කරා වගේ චාමර නිශාන්ත සිල්වා මහතාගේ තනතුර සම්බන්ධව ඔහුගේ ස්ථානමාරුව සම්බන්ධවත් තොරතුරු අනාවරණය වෙලා තිබෙනවා. ඒ වගේම මේ තොරතුරු ඒ විදිහට වාර්තාවේදී Daily Mirror පුවත්පතේම former CNI failed to fulfill responsibility that CNI had to provide intelligence analysis to political and security heads at NSC. හිටපු රාජ්‍ය බුද්ධ්‍යංශ ප්‍රධානී සිසිර මෙන්ඩිස් මහතා තමන්ගේ වගකීම හරියට ඉෂ්ට කරලා නැහැ කියලා හිටපු ආරක්ෂක ලේකම්වරයෙක් වන කරුණාසෙන්න හෙට්ටිආරච්චි මහතා ඊයේ කොමිසම හමුවේ අදහස් දක්වා තිබෙනවා. මේ අතුළු තවත් බොහොමයක් තොරතුරු මේ ප්‍රහාර සම්බන්ධව විමර්ශනය කරන ජනාධිපති කොමිසම හමුවේ දැක්වූ අදහස් අද ඉංග්‍රීසි පුවත්පත්වල වාර්තා වෙනවා. පැහැදිලි මේ පුවත්පත්වල සඳහන් වුණු කාරණා ඊයේ කොමිසමේදී කියවුණු මේවා සම්බන්ධයෙන් දැන් හිටපු ආරක්ෂක ලේකම්වරයාගේ ප්‍රකාශය මේ ආකාරයෙන් කියවෙනවා. අපි බලමු ඉදිරියේදී අනෙකුත් පාර්ශ්ව වලින් මේ සම්බන්ධයෙන් ඉදිරිපත් වන අදහස් මොනවද? මොකද විවෘතව විනිවිදව මේ කාරණා පිළිබඳ කතා කරනවා. ඒ නිසා අපි වාර්තා කරන්නේ ජාතික පුවත්පත්වල මේ කියවෙන කාරණා. එතනින් පසු අපි අවධානය යොමු කරනවා දිනමින පුවත්පතට. පරිසරය පිළිබඳ බොහොම ලොකු කතා බහක් තියෙනවා මේ වෙද්දී. වන විනාශය කියන දේ හැම පැත්තකින්ම ඇහෙන වෙලාවකදී ආනවිලුන්දාවට සිදු කරපු මේ මහා දැවැන්ත අපරාධය පිළිබඳ යම් හොඩුවාවන් අද වාර්තා වන දිනමින වාර්තාව. ආනවිලුන්දාව පරිසර විනාශය ආරච්චි කට්ටුව හිටපු සභාපති ගැන විමර්ශනය කර වරන්තු ලබා ගන්න අධිකරණයෙන් පොලිසියට නියෝග ආරච්චි කට්ටු සමූහ වාර්තාව ආනවිලුන්දාව කුරුළු අබේහ භූමියේ කඩුලාන පද්ධතිය විනාශ කිරීමේ සිද්ධියට ආරච්චි කට්ටුව ප්‍රාදේශීය සභාවේ හිටපු සභාපති ජගත් සමන්ත මහතා සම්බන්ධ දැයි විමර්ශනය කරන ලෙසත් ඔහු එම පරිසර විනාශයට සම්බන්ධ බවට කරුණු අනාවරණ වුවහොත් අධිකරණයට දන්වා බරෙන්තුවක් ලබා ගන්නා ලෙසත් හලාවත මහේස්ත්‍රාත් සාදිසා විනිසුරු මංජුල රත්නායක මහතා ඊයේ පොලිසියට නියෝග කරනවා. ඒ තමයි හිටපු සභාපති ජගත් සමන්ත මහතා මේකට සම්බන්ධ දැයි විමර්ශනය කරලා එහෙමනම් ඔහු ඒ සම්බන්ධ නම් අනාවරණ වුණොත් ඔහුට අදාළ වරෙන්තු නිකුත් කරන්න කියන කාරණේ වාර්තා කරද්දී තවත් ඒ පැත්තෙම වාර්තා වෙන කාරණයක් තියෙනවා. ඒ තමයි දිවයින පුවත්පතේ වාර්තාව මේ රම්සා තෙත්බීම් සම්බන්ධ කතාව. රම්සා තෙත්බීම් ඩෝසර් කිරීම සැකකරුවන් දෙදෙනාට අප මන්ත්‍රී සම්බන්ධ නම් වරෙන්තු ගන්නත් නියෝග හලාවත අධිකරණයේ යුගුණපාලගේ වාර්තාව. ආරච්චි කට්ටුව ආනවිලුන්දාව කුරුළු අබේ භූමියේ හෙවත් රම්සා තෙත්බීම් කොටසක් ඩෝසර් කිරීම සම්බන්ධයෙන් රක්ෂිත බන්ධනාගාරගත කර සිටි සැකකරුවන් දෙදෙනා අපමත මුදා හැරීමට හලාවත මහේස්ත්‍රාත් සාදිසා විනිසුරු මංජුල රත්නායක මහතා තීරණය කළා කියලා වාර්තා කරද්දී තවත් කතාවක් තියෙනවා. ඒක විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ වෙන්නප්පුව සභාපති දංකොටුව රජයේ ඉඩමක ගස් කපලා ගම්මුන්ගේ දැඩි විරෝධය ඒත් එක්කම ගස් කපන තෙක් ප්‍රාදේශීය ලේකම් දැනගෙන නැහැ. ප්‍රවාහණය නැවති ගස් ග්‍රාම නිලධාරී යටතට කියලා මේ තවත් පරිසර විනාශයක කතාවක් අද වාර්තා කර තිබෙනවා දිනමින පුවත්පතේම. මේ කාරණා නතර විය යුතුයි නැත්නම් හුස්ම ගන්න බිමක් ඉතුරු වෙන්නේ නැහැ මේ රටේ. පැහැදිලිවම මේ ප්‍රශ්නෙට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඔව් චාමර තවත් බොහොමයක් තොරතුරු තිබෙනවා. ඔබත් සමග බෙදා ගන්න ආයුබෝවන් සුබ දවසක් අපේ වැඩසටහනින්. ඊට කලින් විරාමයක් ගමු.
හොඳයි දැන් අපි සූදානම් වෙන්නේ ලංකාදීප පුවත්පතට අවධානය යොමු කරන්න මේ කහකුඩු සම්බන්ධව. මේ වෙද්දී කහ සම්බන්ධයෙන් ලොකු හිඟයක් පිළිබඳ කතා කරනවා. කෙසේ වෙතත් දේශීය වශයෙන් කහ වවලා 2021 වෙන විටදී කහ වලින් ස්වයං පෝෂිත වෙන්නට පුළුවන් කියන නිගමනය පූර්ව නිගමනය සහ බලාපොරොත්තුවත් එක්ක තමයි මේ මොහොතේ ක්‍රියාත්මක වෙන්නේ. ඒ අනුව කෙසේ වෙතත් වගා කිරීමේ කටයුතු දියත් වෙනවා. මේ මොහොතේ අවශ්‍යතාවය සපුරා ගැනීම යම් ගැටලු අඩුපාඩු පවතිනවා. කොහොම වුණත් මේ නිසා කහවලට බොහෝ ඉහළ වටිනාකමක් තියෙනවා. ඒ නිසා වෙනදා හොරපාරෙන් රත්තරන් එනකොට දැන් හොරපාරෙන් එන්නේ කහ කුඩු. මේකට අදාළ වාර්තාව හොරපාරේ ගෙන කහ කිලෝ 1057ක් යාත්‍රාවක් එක්ක අත්අඩංගුවට දීවර බෝට්ටුවේ දෙදෙනා මුහුදට පැන පලා ගිහින් කියලා යද වාර්තා කර තිබෙන්නේ. ඒ අනුව හලාවත ඔගස්ටින් ප්‍රනාන්දුගේ වාර්තාව නීති විරෝධී ලෙසින් මෙරටට එක් දින යාත්‍රාවකින් ගෙනෙන ලද කහ කිලෝ 1057ක් සමග එම යාත්‍රාව ඊයේ 18 වෙනිදා අලුයම හලාවත මෝය ප්‍රදේශයේදී අත්අඩංගුවට ගත් බව ශ්‍රී ලංකා වෙරළ ආරක්ෂක දෙපාර්තමේන්තුව ප්‍රකාශ කර තිබෙනවා කියලා වාර්තා කරද්දී ලංකාදීප පුවත්පතේ දිවයින පුවත්පතේ තියෙනවා තවත් මේ රටේ මාෆියාවක්. ඒ තමයි මේක निराකරණය කරගත යුතුම කාරණයක් විදිහට බොහෝ දිනක් පහුගිය කාලවකවානුව තුලදී කතා කළා. ඒ තමයි සහල් මාෆියාව. සහල් හැංගුවොත් පිටරටින් ගේනවා ඇමති බන්දුල හාල් මෝල් හිමියන්ට කියයි කියලා අද දවසේදී වාර්තා කර තිබෙනවා. ඒ අනුව මේ ප්‍රශ්නේ විසඳන්නට නම් රටේ වෙළඳපොළ තුල සහල් සුලභ කරන්නට නම් මේ මෝල් හිමියන් යම් ආකාරයෙන් සහල් තෝග සංගවා ගැනීමේ ක්‍රියාවලියකට ගියොත් තමයි මිල බරපතල ආකාරයෙන් ඉහළ යන්නේ. සහල් මෝල් හිමියන් වෙළඳපොළ තුල කෘත්‍රිම සහල් හිඟයක් ඇති කළොත් සහල් මෙට්‍රික් ටොන් ලක්ෂයක් ආනයනය කරන බව වෙළඳ මාත්‍ය බන්දුල ගුණවර්ධන පැවසීය. සහල් සඳහා නියම කර ඇති උපරිම සිල්ලර මිල කිසි ලෙසකත් වැඩි නොකරන බවත් බීතෝග රැස් කරගෙන සිටින සහල් මෝල් හිමියන් සංගවාගෙන සිටින සහල් තෝග වෙළඳපොළට නිකුත් කරන්නේ නම් සහල් ආනයනය කිරීමේ අවශ්‍යතාවක් නැහැ. කෘත්‍රිම හිඟයක් පෙන්නුවොත් සහල් මෙට්‍රික් ටොන් ලක්ෂයක් පිටරටින් ගේනවා කියලායි අමතිතුමා ප්‍රකාශ කර තිබෙන්නේ. ඒත් එක්කම අද දවසේ ඉංග්‍රීසි පුවත්පත් වලටත් අපි අවධානය යොමු කරමු. ඔව් චාමර අද ඩේලි නිවුස් පුවත්පතේ වාර්තා වෙනවා මේ කහකුඩු සම්බන්ධව වගේම තවත් ප්‍රවෘත්තියක් මේ ඔබ කලින් සඳහන් කර ප්‍රවෘත්තිය උපරිම සිල්ලර මිල සම්බන්ධව සහල්වල no increase in certified maximum price of rice එම මිල ඉහළ දැමෙන්නේ නැහැ කියලා අමාත්‍යතුමන් කරපු ප්‍රකාශය. ඒ වගේම මේ කහ තවත් වටලන ලද කිලෝග්‍රෑම් 33000ක කහ ප්‍රමාණයක් කන්ටේනර් 3ක තිබී බ්ලූ මැන්ඩල් පොලිසිය විසින් අත්අඩංගුවට ගත්තා. 33,000 kilograms of turmeric illegally removed from customs seized and 10 suspects arrested. Daily News ගෙනෙන වාර්තාව. ඒ වගේම අද Daily News පුවත්පතේම තියෙන තවත් වාර්තාවක් මේ State Minister climbs coconut tree ඡායාරූප සටහනක් සමග රාජ්‍ය අමාත්‍ය අරුන්දික ප්‍රනාන්දු මහතා තම ගෙවත්තේ තිබෙන පොල්ගසක් නැගීමේ අවස්ථාව දක්වන ඡායාරූපයක් තමයි මේ. ඒ වගේම මේ පොල්ගහ නැගීමට ඔහු භාවිතා කරලා තියෙන වරකපොළ ප්‍රදේශයේ පුද්ගලයෙක් නිෂ්පාදනය කරන විශේෂ උපකරණ උපාංගයක් ඔබට පෙනෙනවා ඇති ඡායාරූපේ. ඒ වගේම ඩේලි මිරර් පුවත්පතට අපි ගියොත් අද Sitamu farmers is to be implemented in North මේ විශේෂ කෘෂිකර්ම ව්‍යාපෘතියක් සම්බන්ධවයි. The Sitamu Farm Associations, a concept of new government to resolve issues faced by the farmers through modern technology and methods, is to be implemented in the North. Minister of Agriculture Mahindananda Alutgamage had announced කෘෂිකර්ම අමාත්‍ය මහින්දානන්ද අලුත්ගමගේ මහතා දක්වන අදහස් වලට අනුව සිතමු නමින් මේ කෘෂිකර්ම දියුණු කිරීම සඳහා තාක්ෂණය භාවිතා කිරීම තුළින් විශේෂම උතුරු පළාත ඉලක්ක කරගෙනයි මේ ව්‍යාපෘතිය ආරම්භ වෙන්නේ. ඒ ගැන අද ඩේලි මිරර් පුවත්පත වාර්තා කරනවා. හොඳයි. එතනින් පසු අපි අවධානය යොමු කරමු අද දවසේදී ලංකාදීප පුවත්පතේ ප්‍රධාන සිරස්තලයේ බවට පත්වන්නේ කුරුවිට බන්ධනාගාර ලොක්කා මරන්න ඇතුලේ පාතාලයකට කොන්ත්‍රාත්තුවක් ප්ලෑන් එක සැරෙන්වරයෙකුගෙන් කුරුවිට පොලිසියෙන් පරීක්ෂණ නිමන්ති රණසිංහ සහ අජිත්ලාල් ශාන්තුදේගේ වාර්තාව අප උපුටා ගන්නේ. කුරුවිට බන්ධනාගාර අධිකාරී ධම්මික දසනායක මහතා පාතාලයකුගේ සහයෙන් ඝාතනය කිරීමට කුමන්ත්‍රණය කළයි කියන බන්ධනාගාර සැරෙන්වරයෙකු සම්බන්ධයෙන් විශේෂ පරීක්ෂණයක් ආරම්භ කළ බව කුරුවිට පොලිසිය රත්නපුර ප්‍රධාන මහේස්ත්‍රාත් ජනිතා පෙරේරා මහත්මිය හමුවේ කරුණු වාර්තා කර තිබෙනවා කියලායි වාර්තා කර තිබෙන්නේ. ඒ අනුව මේ සිදුවීම පිළිබඳ අවධානය යොමු කරන විටදී මේ සිද්ධියට අදාළ අනුරුද්ධ නැමැති බන්ධනාගාර සැරයෙන් හෙරොයින් ජාවාරම් කරවන සහ පාතාල ක්‍රියාකාරීන් හා සම්බන්ධයෙන් කටයුතු කිරීමේ චෝදනාව මත බන්ධනාගාර බලධාරීන් විසින් කුරුවිට බන්ධනාගාරයේ සිට මහනුවර පල්ලේකැලේ බන්ධනාගාරයට මාරු කරනවා. මේ සැරයෙන් කුරුවිට බන්ධනාගාරයේ සේවයේ නිරත වී සිටි අවස්ථාවේදී අභ්‍යන්තර සේවාවලින් ඉවත් කර එලිමහන් රාජකාරියට යෙදවීම සහ ඔහු විසින් බන්ධනාගාරය තුළ සිදු කරන ලද විවිධ විෂමාචාර සිද්ධීන් වැළැක්වීම හේතුවෙන් ඒ බන්ධනාගාර අධිකාරිවරයා සමග උරණ වී මෙම ඝාතන කුමන්ත්‍රණය සිදු කර ඇති බවට පොලිසියට කරුණු හෙළි වෙනවා. ආයතන ප්‍රධානියත් එක්ක ගැටුමක් ඇති කරගෙන Taman වැරදි වැඩ කරනකොට ආයතන ප්‍රධානියා ඊට අදාළව ක්‍රියාමාර්ග ගන්නකොට මරන්න සැලසුම් කරනවා වගේ ක්‍රියාවලින් සිදු වෙනකොට ඒක බරපතල ආකාරයක ඛේදවාචකයක් සමස්ත පද්ධතියටම. ඒ නිසා මෙවැනි අය සම්බන්ධයෙන් වරද
තහවුරු නම් අනිවාර්යෙන් දැඩි දඩුවම් පැමිණීම සිදු කළ යුතුයි. කුරුවිට බන්ධනාගාරයේ රැඳවියන් අතර මත්කුඩු සංසරණය වන බවට ලද තොරතුරකට අනුව කුරුවිට බන්ධනාගාර අධිකාරිවරයා විමර්ශනයක් පවත්වා ඇති බවත් එහි ප්‍රතිඵලයක් ලෙස මෙම සැරයන්වරයා මීට සති දෙකකට පමණ පෙර ස්ථාන මාරු කර ඇතැයිද අධිකරණයට කරුණු වාර්තා කර තිබෙනවා. ඒත් එක්කම අටලුගම ඔබට මතක ඇති කොටුකොළ රිෆායිගේ බලෑනිය කාන්තාවන් පහර දුන්න පොලිසියට බොහොම බලන්න අප්‍රසන්න දර්ශන ප්‍රවලක් අපි දුටුවා. කොහොමුණත් ලංකාදීප වාර්තාව අටලුගමදී පොලිසියට පහර දී මාංචු පිටින් පැන්න කොටුකොළ රිෆායි රිමාන්ඩ් බණ්ඩාරවැලදී ඇල්ලුවේ ගංජාත් එක්කයි බණ්ඩාරගම බිමල් ශාමන් සහ ජයසිංහගේ වාර්තාව. බණ්ඩාරගම අටලුගමදී බණ්ඩාරගම පොලිසිය නිලධාරීන්ට පහර දී අත්මාංචු සමග යට ඇඳුමින් පලා ගිය ප්‍රධාන මද්‍රව්‍ය ජාවාරම්කරු වන අබ්දුල් හරීෆ් මොහමඩ් රිෆායිනවත් ගොටුකොළ රිෆායින මැත්තා බණ්ඩාරවැල බස් නැවතුම්පලේදී ඊ අලුයම අත්අඩංගුවටගෙන බණ්ඩාරවැල මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් පසුව මේ මාස 24 වනදා දක්වා රිමාන්ඩ් භාරයට පත් කර ඇති බව තමයි වාර්තා කර තිබෙන්නේ අද ලංකාදීප පුවත්පත. A Proteum Daily Mirror Patwarta Colonel that Atalugama assault main suspect Gotukolaya arrested in Bandarawala wanted for assault on police and possession trafficking of cannabis. Api Atalugamin Milangata Yanne Sirikotata. හොඳයි සිරිකොතට යන විටදී සිරිකොත යම් යම් ප්‍රශ්න ආකාරයෙන් මතුවෙමින් තියෙනවා නියෝජනායකයා පත්වීමෙන් පස්සේ නවීන් සිරිකොත කාර්යාල කාමරය අස්කර ගනී අංජුල මහික වීරරත්නගේ වාර්තාව ලංකාදීප පුවත්පතින් උපුටා ගන්නේ එක්සත් ජාතික පක්ෂ ජාතික සංවිධායක නවීන් දිසානායක මහතා සිරිකොත පක්ෂ මූලස්ථානයේ සිය කාමරයේ තිබූ බඩු බාහිර ආදී ඉවත් කරගෙන ගොස් ඇතයි සිරිකොත ආරංචි මාර්ග සඳහන් කරයි කියලයි අද ලංකාදීප පුවත්පත වාර්තා කරද්දී 20 ඉදිරියේදී පාර්ලිමේන්තුවට ගෙනීමට නියමිතයි කියන කාරණේ රාජ්‍ය පාර්ශවයෙන් දැනුම් දුන්නා. ඒ අනුව මේ වෙද්දී විශ්ව සම්බන්ධයෙන් යම් විරෝධතා ප්‍රශ්න තියෙනවා නම් මේවා ගොනු කරන්නට කාලවකවානුවක් තිබෙනවා. එහිදී වෙනස් කරගත යුතු කාරණා තිබෙනවා නම් වෙනස් කරගන්නට අවශ්‍ය සලසනවා. දිනමින වාර්තාව 20ට එරෙහිව සමගි ජනබලවේගයේ මේ මාස අගදී අධිකරණයට යනුවෙන් ශිවන්ති ප්‍රනාන්දුගේ වාර්තාව උපුටා ගන්නේ 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනයට එරෙහිව අධිකරණ ක්‍රියාමාර්ග වෙත මේ මාස අවසන් වීමට ප්‍රථමයෙන් යොමු වීමට සමගි ජනබලවේගයේ සැලසුම් කර තිබේ කියලා අද දිනමින පුවත්පත වාර්තාව අප උපුටා ගන්නවා. Daily Mirror පුවත්පතේ වාර්තාවක් SJB invites UNP to contest PC elections together. Message already passed on to UNP. New UNP DPP leader already spoken to. SJB would protest against 20th Amendment in an outside Parliament. විශේෂ සමගි ජනබලවේගයේ විසින් එක්සත් ජාතික පක්ෂයට කරන ලද ඇරයුමක් සම්බන්ධවයි මේ පළාත් සභා මැතිවරණවලදී එකට එකතු වෙලා අපි ඡන්ද ඉල්ලමු කියලා ඒ ඇරයුම සම්බන්ධව දැනටමත් නව එක්සත් ජාතික පක්ෂ නව නියෝජනායකතුමන් සමග සාකච්ඡා කරලා තියෙනවා කියලා Daily Mirror පුවත්පතද වාර්තා කරනවා. අපි ළඟට අවධානය යොමු කරමු කොරෝනා රෝගය සම්බන්ධව අද පුවත්පත් වාර්තා කරන තොරතුරු වලට. දිවයින වාර්තාව කොරෝනා රෝගී ගණන කෝටි 3 පණි මරණ ගණන ලක්ෂ 9.5ක් එරන්තිමාරගේ වාර්තාව ලෝ පුරා රටවලින් වාර්තා වන කොරෝනා ආසාදිතයින්ගේ සංඛ්‍යාව ඊයේ 3 කෝටිය ඉක්මවා ගිය අතර කොරෝනා ආසාදිත මරණ සංඛ්‍යාව 9,50,000 ඉක්මවා ගොස් ඇත. ඉන්දියාව බරපතල ඛේදවාචකයක තියෙන්නේ. මේ වෙද්දී ලක්ෂ 50 ඉක්ම වූ ආසාදිතින් සංඛ්‍යාවක් වාර්තා වනවා. දෛනිකව 90,000 වාර්තා වුණු දින තිබුණා. ඒත් එක්කම ලතින් ඇමරිකානු කලාපය බරපතල ඛේදවාචකයක තියෙන්නේ. ඊයේ දවසේදී දෙවන ජාතික ලොක්ඩවුන් එක යලිත් පනවන්නට සම්පූර්ණ සීමා කිරීම ඊශ්‍රායලයේ සිදු කර තිබුණා. දෛනිකව 6,000කට එහාගේ ආසාදිතින් වාර්තා වීමක් සිදු වුණා ඊශ්‍රායලයේ. මුලින් වාර්තා වෙලා ඉන්පසු ලොක්ඩවුන් එක රිලීස් කළා. ඊට පස්සේ තමයි යලිත් ලොක්ඩවුන් කරන්න සිද්ධ වෙන්නේ. මේ වගේම දෙවනි රැළිය ඇති වුණු රාජ්‍යයන් විදිහට ඕස්ට්‍රේලියාව, ඒ වගේම දකුණු කොරියාව මේ වෙද්දී කතා බහට ලක් වෙමින් පවතිනවා. ඒ නිසා තාමත් වසංගතය අවසන් නැහැ. එන්නත පිළිබඳ බලාපොරොත්තුව තිබුණාට එන්නත පිළිබඳ මේ වෙද්දී සායනික පරීක්ෂණ සිදු කරමින් තියෙන්නේ. ඒ නිසා එන්නතක් ලැබෙන තුරු අවදානම එලෙසමයි. ඒත් එක්කම ශ්‍රී ලංකාවේ අපේ අය බොහෝ දෙනෙකු මැද පෙරදිග මේ වෙද්දී දුක් විඳිනවා. ලංකාවට එන්නට බැරුව සාධාරණ හේතුවක් අපේ නිරෝධායන ක්‍රියාවලියට තියෙන ඉඩ පහසුකම් සහ පැමිණෙන බොහෝ දිනක ආසාදිතින් බවට පත්වීම නිසා ලොකු ප්‍රශ්නයක් අපි ඉන්නවා. ලංකාදීප වාර්තාව සෞදි ශ්‍රී ලාංකිකයෝ 28ක් කොරෝනාවට බිලි තවත් 70කට වැළඳිලා කියලා අද ලංකාදීප පුවත්පතේ වාර්තාවත් අපි බොහොම කනගාටුවෙන් යුතුව උපුටා ගන්නවා. Daily Mirror පුවත්පතේ වාර්තාවක් මේ විශේෂ වියනාහි එක්සත් ජාතීන්ගේ කාර්යාලය අධ්‍යක්ෂ ජෙනරාල්තුමිය විසින් වියනාහි ශ්‍රී ලංකා තානාපතිවරයාට කරන ලද ප්‍රකාශයක් important to share national experiences, best practices in combating COVID-19, important to expand capacity building and technical cooperation programs that the DG of UN in Vienna says කියලා Daily Mirror පුවත්පතේ වාර්තා කරන්නේ. ඒ වගේම අපි ඊළඟට අවධානය යොමු කරමු දිවයින පුවත්පතේ වාර්තාවට. මේක බොහොම වැදගත්. කාලගුණය පිළිබඳ නිවේදනය 22 වෙනිදා වන තුරු මුහුදු යන්න එපා. කාලගුණයෙන් අනතුරු ඇඟවීමක් ලසිත දුමින්දගේ වාර්තාව දිවයින පුවත්පතෙන් උපුටා ගන්නේ. ඊසාන දිග බෙන්ගාල බොක්ක ප්‍රදේශයේ අඩු පීඩන කලාපයක් වර්ධනය වීමේ ඉඩකඩක් පවතින බැවින් වෙලාව බලලෙමු අපි පස්සේ කතා කරමු. ඉන්න වැඩිවන ෆ්‍රී ලෝයල්ටි ඩේටා
හොඳයි ඒත් එක්කම අප අවධානය යොමු කරමු 22 වෙනිදා කාලගුණයෙන් දැනුම් දීම ගැන කතා කරමින් හිටියේ මධ්‍යම ඊසාන සහ නැගෙනහිර බෙන්ගාල බොක්ක මුහුදු ප්‍රදේශවල තද හෝ ඉතා තද ප්‍රහාරාත්මක සුළං සහ තද වැසි ඇති විය හැකි බවත් එම නිසා අදාළ මුහුදු ප්‍රදේශ රළු විය හැකි බවත් කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව ප්‍රකාශ කරනවා ත්‍රිකුණාමලයේ සිට කංකසන්තුරේ සහ පුත්තලම හරහා මීගමුව දක්වා සහ මාතර සිට හම්බන්තොට හරහා පොතුවිල් දක්වා වෙරළට ඔබ්බෙන් වන ගැඹුරු සහ නොගැඹුරු මුහුදු ප්‍රදේශවල සුළංගේ වේගය විටින් විට පැයට කිලෝමීටර් 69 70 අතර වැඩි වෙන්නට පුළුවන්. ඒ හින්දා 22 වෙනිදා වෙනතුරු මුහුදු යන්නට එපා කාලගුණයේ අනතුරු ඇඟවීම ඔබ ඒ විදිහටම බාර ගනිවි කියලා අපි විශ්වාස කරනවා. හොඳයි heavy rain strong winds expected daily news පුවත්පතත් අද ගැන වාර්තා කරනවා central north east and eastern bay of Bengal sea areas and this particular very rough seas and rainfall heavy rainfall rather is expected in these particular areas. ඒ ගැන හිම වාර්තා වෙද්දී කොළඹ නගරය ඒ වගේම බස්නාහිර පළාතේ තවත් ඇතැම් ප්‍රදේශවල ක්‍රියාත්මක කරන ලද මන්තිරු නීතිය සම්බන්ධවයි මේ that lane low motorcyclists and three wheelers to be provided more space. ඔබට මතක ඇති මේ මන්තිරු නීතිය ක්‍රියාත්මක කරන දෙවන තෙවන දිනවලදී බස් මන්තිරුව බස් රථ සඳහා වෙන් කරන ලද මන්තිරුව පමණක් මෝටර බයිසිකල් වලට ඒ වගේම ත්‍රිරෝද රථ වලට භාවිතා කරන්න අවස්ථාව දුන්නා. නමුත් ඒ පැන නැගුණු ගැටලු නිසා චාමර මෙන්න මේ විදිහට එම නීතිය වෙනස් කරන්නට කටයුතු කර තිබෙනවා. ඒ තමයි ලේන්ස් දෙකක් නැත්නම් මන්තිරු දෙකක් පමණක් තියෙන මාර්ගවල බස් ප්‍රයොරිටි ලේන් එහෙමත් නැත්නම් බස් සඳහා වූ ප්‍රමුඛතා මන්තිරුවේ පමණයි ත්‍රිරෝද රථ වලටත් බයිසිකල් වලටත් ගමන් කරන්නට හැකියාව ලැබෙන්නේ. නමුත් මන්තිරු 3ක් හෝ 4ක් තිබෙන අවස්ථාවලදී ත්‍රිරෝද රථ වලටත් බයිසිකල් වලටත් වම් අත සිට the first two lanes from left. ඒ කියන්නේ මන්තිරු දෙකක් ඔවුන්ට භාවිතා කරන්නට අවස්ථාව ලැබෙනවා අයිනි තියෙන. නැත්නම් වම් අත සිට තිබෙන මන්තිරු දෙකක් යනකම් භාවිතා කරන්නට අවස්ථාව ලැබෙනවා. Decision taken after a study conducted by the University of Moratu and police, and drivers who violate the lane law will be fined with 2,000 rupees and will not be produced in court කියලයි වාර්තා වෙන දඩ මුදල රුපියල් 2000යි. හොඳයි. ඒත් එක්කම මෙතනින් අපි ගන්නවා පදික වේදිකාවේ යන අයටත් අයිතියක් තිබෙනවා. ඔබ පදික වේදිකාවේ යන කෙනෙක් නම් ඔබ පොහොතක් කල්පනා කරන්න පදික වේදිකාවේ යනකොට භාගයක්ම තියෙන වෙළඳසැල්. ඒ නිසා මාර්ග නීති ගැන කතා කරනවා, මන්තිරු ගැන කතා කරනවා වගේ මේ රටේ පදිකයින්ටත් ආරක්ෂාව අවශ්‍යයි. අද ලංකාදීප කතු ඇකියලිය වෙන්නේ ඒ වෙනුවෙන්. රටේ මාර්ග පද්ධතියේ ස්වරූපය විදහාපාන නියදයක් වශයෙන් ගත හැකි ප්‍රධාන මාර්ගයක් විදිහට නුගේගොඩ මන්සන්දියේ සිට නාවල ඔස්සේ බොරැල්ලට දිවෙන මාර්ගය අපි ගමු. ප්‍රධාන මාර්ග ගණනාවක් සම්බන්ධ වනෙහි මේ මාර්ගයේ අතිශයින්ම ජනාකීර්ණ එමෙන්ම වාහන තදබදයෙන් කිසිදු අඩුවක් නැත. නමුත් ඉහත මාර්ගයේ වාහන ගමනාගමනයට ප්‍රමාණවත් විශාලත්වයෙන් යුතුය. ඒත් විධිමත් බවක් නොමැති බව හේයින් මාර්ගයේ ගමන් කිරීම අතිශයින් දුෂ්කර වී තිබේ. පදිකයන් සඳහා පදික වේදිකා තිබුණද එම පදික වේදිකා මගියන්ට ප්‍රයෝජනයට ගැනීමට හැකියාවක් නැත. පදික වේදිකාවෙන් වී තිබෙන්නේ ව්‍යාපාරික කටයුතු වෙනුවෙන්ය. පදික වේදිකා හරස් වන පරිදි විවිධ වාහන වර්ග නවත්තා බඩු බෑම සහ බඩු පැටවීම සිදුවේ. වාහනවල එක් කොටසක පදික වේදිකාවය අනෙක් කොටස මහා මාර්ගයේ. එහින් පදිකයන්ට ගමන් කිරීමට නොහැකිය. වාහනේ භාගයකින් මහා මාර්ගය අහුරාගෙන ඇති බැවින් වාහන ගමනාගමනයට බාධාවකි. මහජනයාට සිදුව තිබෙන්නේ ජීවිත ආශාව අතහැර මහා මාර්ගයට පිවිස ගමන් කිරීමය. වාහන නතර කිරීම සඳහා වෙන් කළ ස්ථාන තියෙනවා. ඒ වගේ තත්ත්වෙ මොකක්ද? ඒත් මේ ස්ථානවලත් තියෙන බොහොම පැහැදිලි ප්‍රශ්නයක්. ඒ තමයි මේ වෙනුවෙන් කිසියම් මුදලක් ගෙවීමට සිදු වෙනවා. එහින් ඉඩකඩ ඇති ඕනෑම තැනක මෙන්ම ඉඩක් නැතත් Tamanගේ අවශ්‍යතාව ඉටු කර ගැනීම කෙරෙහි අවධානය යොමු කර පුද්ගලයෝ වාහන නතර කරලා යනවා. ඒ නිසා මාර්ග නීති මන්තිරු නීති ගැන කතා කරනකොට අපි පදිකයින්ටත් සුදුසු ආකාරයෙන් පරිසරය සකස් වෙලා තියෙනවද කියන දේ පිළිබඳව කතා කළ යුතුයි. කතාබහ අවසන් කරන්න ඊට ගැළපෙනම කාටුන් එකකින් අපි අද ඕකයි තත්ත්වයේ දිවෙන අනුරාධගේ පද 4න් කතාව අවසන් කරමු. එක්මන් තීරුවේ යනෙන හිරට හිර ත්‍රිවිල් යතුරු පැදි කරුවන් එකතු කර වැඩි කර ගන්න හිතලා සමිතියෙහි බර සන්ධානයක් හදනවා බස් ගැමුණු පොර යනුවෙන් සටහන. මොකද මේකට විරුද්ධව දැන් වැඩ වර්ජනයකට යා යුතුයි කියන කතාවක ඉන්නේ බස් ගැමුණුලා. කොහොම වුණත් ඒක උචිතද කියන කාරණය පිළිබඳ ප්‍රශ්නයක් තිබෙනවා. ඒ නිසා මේවා ආරම්භයේදී ප්‍රශ්න තියෙනවා, ගැටලු තියෙනවා. ඒවා निराකරණය කරගෙන මේවට සහයෝගය දීම කවුරුත් කළ යුතුයි. මොකද මේවා කරන්නේ කාගේවත් උමනාවට නෙමෙයි, මේ රටේ පොදු මහ ජනතාවගේ යහපත වෙනුවෙන්. අනිවාර්යෙන්. මේ මතක් කිරීමත් එක්ක අපි අදට ඔබෙන් සමුගන්නවා. ඔබට සුබ සතියන්තයක් ප්‍රාර්ථනා කරමි. ආයුබෝවන්.